ඔය
පසු කර ඈතට යන්නේ ගොපලුන් ඇවිදින් ඉදිරි රකින්නේ කොයි යන වඳ ළඟ තනි මග බැහැලා හිමියන් උදෙසා යමි මග බැහැලා ඉතත දෙමික් හරට පදක් සංමාලය දෙන්නයි ඉනට කසී කලු දෙම සලු දෙන්නයි අතට කිකිරි කඳ වලරුතුන් දෙන්නයි මේ කාරණය කිව්වට මම නොසිතිමි හිමියන් සතපෙමි හිමියන් කිය මේ මග බැහැලා යමි ගොපලුන් කිව්වට අද මම නොසිතිමි ඇල්ලක දිය කෙලිනා මෙහිලාගේ වැල්ලක බැස යන මෙහි අනුරාගේ කෙල්ලක ඇඳි රුවටත් වැඩිලාගේ කෙල්ලකදු සැඟවී යන කාගේ ගොනටට දෙරි කන මේවර කන්නේ හරකට පදක් මාලය කන්නේ ඇඳ කලියන් වද කාවේරි ගංග ගාවට බසිමින්නේ නැති වතුරක් ඒ ගඟ වෙන්නේ මන්ද තොටියෝ තෝරු නොපදින්නේ මව්වද අංගනක් මේ ගොඩ සිටින්නේ කාටද නඩියේ ඔය දොඩවන්නේ මෙනුවර රජුගෙන් තහන් ජීවන්නේ කොයි කොයි සැටි දෙයි මට නොදැනෙන්නේ ඇයි මේ ගඟ දැන් තහන් ජීවන්නේ කාවේරි ගඟ දෙපසින් බසිමින්නේ දුක් මට කොයි දෙවි ඕදෝදුන්නේ දුරකින් බේරස් උදු ගලවන්නේ තොති රන්නුතු ගඟට දමන්නේ ඉහලින් ගඟදිය ඉහලට බෙදුනේ පහලින් ගඟදිය පහලට බෙදුනේ දෙගොඩ තලා මැද සුදු වැලි පිපුනේ එතනින් පත්තින් කඳ වදින්නේ ඉත දෙපායට වඳුරු ගසන්නේ තොටියා ඇවිදින් සැඳ පෙරලෙන්නේ දුටික සපං තොටියෝ උන්නේ එතුක් නිවා එතනින් වඩින්නේ
කොයි මිනිසෙකු විමසන්නේ තලඹ හොරෙක් මැරුවද විමසන්නේ දවසට දහසක් අරති බෝලන්නේ අතින් කීවොත් අත කපති බෝලන්නේ කටින් කීවොත් කට ඉරති බෝලන්නේ සොරෙක් මැරුවදැයි ඇයි විමසන්නේ පිය රජු කටදිව ඉරති බෝලන්නේ අපි කීවද ලොව පල නොකරන්නේ කොහොම ගතත් යට මැරුවා වෙන්නේ පිටිය පසු කර ඈතට යන්නේ මග බැස හිමියන් දැන් විමසන්නේ වරදට උනන් ඉඳට එලන්නේ විලාපතියමි හඬාරැටෙන්නේ එන විරජුන් හා පන්දි බිසවුන් හට පවා දීලා මధుරා පුරවට එදුක් නිවා නරලොව ගලවා සිට වැඩියයි පත්